නවසීලන්ත සංචාරයේ ආරම්භ වීමට නියමිතයි මාර්තු 9 වෙනිදා පළවෙනි ටෙස්ට් තරඟයෙන් ඉතින් ශ්‍රී ලංකා කණ්ඩායම පෙබරවාරි මාසයේ අවසානයේදී නවසීලන්තයට යාමට නියමිත බව තමයි දැනට තොරතුරු වාර්තා වන්නේ ඉතින් රදල්ලේ පැවති පුහුණු සැසියත් අවසන් වී තිබෙනවා නවසීලන්තයට සමාන දේශගුණ සහ තනතිලි වලට කුණු කිරීමට තමයි මෙම සතියක පුහුණු සැසිය පැවැත්වෙන්නේ ඉතින් ප්‍රධාන ක්‍රීඩකයන් මේට සහභාගී වුණා කොහොමනත් අපි දන්නවා ඇන්ජලෝ මැතිව්ස් එක් දින කණ්ඩායමට කැඳවීමට නියමිත බව දැනට තොරතුරු වාර්තා වෙනවා. ඒ වගේම ජ්‍යෙෂ්ඨ ක්‍රීඩකයෙක් වන 32 හැවිරිදි කුසල් ජනිත් පෙරේරා සම්බන්ධයෙන් තොරතුරක් වාර්තා වුණේ නැහැ. අපි ඒ සම්බන්ධයෙන් කතා කරා. නමුත් මේ වන විට ආරංචි මාර්ග සඳහන් කරන්නේ 20-20 සංචිතයට ඔහු සලකා බැලීමට සූදානම් බව. ඒ කියන්නේ 20-20 තීරුම් සඳහා ඔහුව සලකා බලනු ඇති. ඉතින් මේ වන විට කුසල් ජනිත් පෙරේරා 20-20 තරඟ 60ක් ක්‍රීඩා කරලා ලකුණු 1539ක් අරු ශතක 12ක් වැඩිම ලකුණු 84 වේගය 131 සාමාන්‍ය 26 විදිහට තමයි දත්ත සඳහන් වන්නේ. ඉතින් කුසල් ජනිත් පෙරේරා අවසාන වශයෙන් 2021 නොවැම්බර් මාසයේදී කොදෙව්වන්ට එරෙහිව තමයි අවසාන ජාත්‍යන්තර 20-20 තරඟයේ ක්‍රීඩා කරලා තියෙන්නේ. ඉතින් එතනින් පසුව කිසිදු ක්‍රිකට් තරඟයක් ඔහුත් ක්‍රීඩා කරලා නැහැ. දැනට වසර එකහමාරක් විතර වෙනවා. ජාත්‍යන්තර ක්‍රිකට් ක්‍රීඩාව ක්‍රීඩා කළ කුසල් ජනිත් පෙරේරා ආබාධයෙන් පසුව දැන් නැවතත් දේශීය පිටියේ ඉන්නවා. ඉතින් නවසීලන්ත සංචාරයේ 20-20 තරඟ ආරම්භ වීමට නියමිතව තියෙන්නේ පළවෙනි තරඟය අප්‍රේල් 2 වෙනිදා, දෙවන තරඟය අප්‍රේල් 5 වෙනිදා, අවසාන තරඟය අප්‍රේල් 8 වෙනිදා. මේ තරඟාවලිය සඳහා තමයි කුසල් ජනිත් පෙරේරා සංචිතය සඳහා සලකා බැලීම නැත්නම් තේරුම් සඳහා සලකා බැලීමට නියමිත බව දැනට තොරතුරු වාර්තා වන වලම ඔහු නවසීලන්ත 20-20 තරඟාවලිය සඳහා තෝරා ගනිවිද නැද්ද කියන කාරණේ ඉදිරියේදී. චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරන්න. සීනුව ඔබලා වැඩසටහන් ආපු ගමන්ම දැනගන්න.